අද මම රසට කැරට් සම්බෝලයක් හදන හැටි තමයි ඔයාලට පෙන්වන්න යන්නේ. මේකට මම මුලින්ම මේ වගේ කැරට් අරගෙන හොඳට සුද්ධ කරගන්නවා. ඊළඟට මේ සුද්ධ කරගත්තු කැරට් ටික හොඳට හොදලා මේ වගේ සිහින් කෑලි වලට කපා ගන්න ඕන. මේ තියෙන්නේ මම ඒ විදිහට කපාගත්තු කැරට් ටික. තව මේකට මම රතු ලුණු ගිරි ටිකක් මේ විදිහට සිහින්ව කපා ගන්නවා. තව මේකට ඉදුණු මිරිස් කරල් කීපයක් මම මේ විදිහට කපා ගන්නවා. ඔයාලට මේකට අමු මිරිස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේ කැරට් ටිකට ගාගත්තු පොල් ටිකක් මේ විදිහට එකතු කරගන්න. ඊළඟට මේකට රසායනික ලුණු ටිකක් එකතු කරන්න. තව ගම්මිරිස් කුරු ටිකකුත් මේකට එකතු කරගන්න. තව මේකට උඹල කඩ කුඩු ටිකකුත් එකතු කරගන්න. ඊළඟට දිහි ඉස්ම ටිකක් මේකට දාගන්න ඕන. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. දැන් අපි මේ කැරට් සම්බෝලේ හදලා ඉවරයි. මේ තියෙන්නේ මම හදපු කැරට් සම්බෝලේ. ඔයාලටත් මේ විදිහට කැරට් සම්බෝලයක් ඉක්මනින් රසට හදාගන්න පුළුවන්.